අතරමැද අපි තෑගි බෙදා දෙන්නට තමයි සූදානම් වෙන්නේ. ඉතින් අද දවසේදීත් අපි බෙහෙවින්ම සූතිවන්ත වෙනවා Lycan Activewear Casual Wear brand එකට. අපිට හැමදාමත් වගේ වටිනා තෑගයන් තින්න කරනවාට. ඉතින් Lycan ගැන පාස් කරමු. Lycan ගැන ගොඩක් දේවල් කියන්න තියෙනවා. විශේෂයෙන්ම අපේ ක්‍රිස්ටිනා, ඒ වගේම රුක්ෂානා, අපේ සුරේෂය මම හිතන්නේ හැම කෙනෙක්ම ජිම් එකට යනවනේ. ඉතින් ජිම් එකට යන හැම කෙනෙක්ටම බොහොම වටිනා තෑගයක් තමයි ඇතුලේ තියෙන්නේ. එක්ස්පෝර්ට් ක්වොලිටි එකෙන් dry fit තාක්ෂණය ඔස්සේ නිෂ්පාදනය වෙච්ච Lycan Activewear Casual Wear ඇඳලා ඒ වෙනස වටහා ගන්න කියලා මං මතක් කරනවා. වැඩ ඔක්කොම කරගෙන යනවා ටිකක් මහන්සි. අර එකපාරම පුරුදු නැති හින්දා. ඒ වුණාට ඉතින් මෙයා අම්මා අප්පච්චි ආච්චි විශේෂයෙන්ම ආච්චි ඒකත් සාමාන්‍ය. එහෙම කියන්නත් එපා අපි නිතර දෙවෙලේ ඔබව දකින්න. ඊට අමතරව මගේ නර්තන පාසලට තමයි තුමරියක් ඇසමානේ මට ආදරේගෙනත් මට වේදිකානාට්‍ය පෙන්නවා. ඒක මේ මාස 4ක විතර පුහුණු කාලයක් එක්ක ඊට පස්සේ දැන් ඒකේ මේ ඡන්දෙත් එක්ක පොඩ්ඩක් නැවතිලා තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් අය මාව දැක්කහම කියන්නේ දුවත් මං වගේ කියලා. ඒ නිසා මට හිතුණා මොකද මගේ දැන් අම්මා කුරුණෑගල තාත්තා මොරටුව. ඒ නිසා දැන් ওই ගම් Lamada